ආයිබෝන් හැමෝටම මේ වීඩියෝ එක මම ඔයාලට කියලා දෙන්න හදන්නේ මෙන්න මේ වගේ තාප්පයක් මුලින් ඉඳන් පියවරෙන් පියවර කොහොමද ඉදි කරන්න කියලා. මේකේ එක් පියවර ගැන අතිවාරම ටයි බීම් කොන්ක්‍රීට් කණු ඒ වගේම බොග්ගල් බැඳීම වගේ දේවල් ගැන මම කෙටි වීඩියෝ කරලා තිනවා ඊටම සවිස්තරාත්මක විදියට. මේ වීඩියෝ එකේ යටින් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා වීඩියෝ වලට යන ලින්ක් ටික. ඕගලන්ට පුළුවන් ඒ ලින්ක් වලින් ගියාම ඒ වීඩියෝ ටිකත් බලලා මේ තාප්පේ ගැන සවිස්තරාත්මක අවබෝධයක් ලබා ගන්න. වැඩක් දන්නේ නැති කෙනෙක්ට උනත් අනිවාර්යයෙන් මේ ටික බැලුවොත් තාප්පයක් හරියට ඉදි කරගන්න පුළුවන්. ඉස්සෙල්ලාම කරන්න අපි මෙන්න මේ වගේ මායින් වලට නූල් ගහලා අතිවාරම කපා ගන්න. මේක අඩි 1.5ක් දෙකකට වැඩියෙන් ජඹුරට යනවා නම් අපි අඟල් 14ක් පල්ලටත් නැත්නම් ඊට අඩුයි නම් අඩියක් පල්ලට කපා ගන්නවා. කපාන මෙන්න මේ වගේ මේ දකුණු අත පැත්තේ උර ඔයගලන්ට පේනවා ලී කූඤ්ඤ ගහලා මාක් කරලා තිනවා අඩි 8න් 8ට. ඒ කොන්ක්‍රීට් කණු දාන දුරවල් ටික මුලින්ම මාක් කරගන්න. ඊට පස්සේ ඒ තැන් වලින් අඩිය කොටු ඉතුරු වෙන්න අපි මෙන්න මේ විදිහට ගල් බැඳගෙන යනවා මුලින් ඉඳන්ම සිමෙන්ති බදාම වලින්. ඊට පස්සේ මෙන්න මේ විදිහට කම්බි තියලා ඒවා අපි උඩට කොන්ක්‍රීට් කරගන්නවා. වැඩි හරියට අපි කළු ගල් දාලා මේ වගේ හයේ කණුවක් උඩට එන විදිහට උඩට ගන්නවා. දැන් මේ ඔයාලා දකින්නේ මේ පොළොවේ මට්ටමේ ගල් ටික ඔක්කොම දාලා ඒ අඩි 8න් 8 තියෙන කණු ටික ඔක්කොම කොන්ක්‍රීට් කරලා උඩට අරගෙන තියෙන. ඊට පස්සේ අපි අදාළ තැන් වල අදාළ ලෙවල් වලට මේ වගේ රීපදයක් දෙපැත්තෙන් ගහලා අදාළ ලෙවල් එක අරගෙන ඒවට ඇඳි ගහලා ඒ කියන්නේ හරස් රීප ගහලා නූල් ඇඳගෙන ඊට පස්සේ අපි ඒ නූල් වලට මේක බඳිනවා. මේ නූල් ගහගෙන අපි මේකට ටයි බීම් එකක් දානවා නම් අඟල් 5ක හෝ 6ක ඒ අර අපි ප්‍රධාන ලෙවල් එකෙන් ඒ අඟල් 5 6ත් පාත් කරලා තමයි නූල් ගහගන්නේ. දැන් ඔයගොල්ලන් වෙන සමහර තැන්වල මේ අතිවාරයෙන් බීම වගේ කියන්නේ මේකට ටයි බීම් එක ආවහම තමයි මේකේ හරි ලෙවල් එක එන්නේ. ඉතින් මෙන්න මේ විදිහට හොඳට සක්ක දාලා බදාමත් පරිස්සමට ඉතුරු කරගෙන අපි මේ බැමි බැඳ ගන්න ඕනේ. ඊට පස්සේ අපි මේ බැමි බැඳගෙන ඉවර වෙලා ඒ ලෙවල් එකට ආවට පස්සෙත් අර අපි මුලින් දාපු කණු ටික ආපහු අපි දෙපැත්තෙන් ලෑලි ගහලා මෙන්න මේ විදිහට ඒ ලෙවල් එකටම නැවතත් කොන්ක්‍රීට් කර ගන්නවා. මෙතෙන්දී අපි එක කම්බියක් පාවිච්චි කරලා තියෙන්නේ. කම්බි දෙකක් පාවිච්චි කරන්න පුළුවන් නම් හොඳයි. ඉතින් ඊට පස්සේ අපි කරන්නේ මෙන්න මේ වගේ ටයි බීම් එකට ගඩොල් බැඳ ගන්නවා. ඉතින් මේවා ගැන සම්පූර්ණ විස්තර ඕගලන්ට බලා ගන්න පුළුවන් මේවා වෙනම කරලා තියෙන වීඩියෝ වලින්. පහර ඩිස්ක්‍රිප්ෂන් එකේ දානවා මම මේ වීඩියෝ වල ලින්ක් ටික ඔයගොල්ලෝ බලන්න. ඊට පස්සේ ටයි බීම් එකට මෙන්න මෙහෙම ගඩොල් බැඳගෙන ඊට පස්සේ අපි කරන්නේ ටයි බීම් එකේ කොන්ක්‍රීට් එකත් දා ගන්නවා. මෙන්න මේ විදිහට කොන්ක්‍රීට් එකක් දාගත්තාම ඔයගලන්ට පුළුවන් මේ අතිවාරම තවදුරටත් හොඳට ශක්තිමත් කරගන්න. මේ වගේ විශේෂිත දේවල් තියෙන ඒවා ඔයගලන්ට අර කෙටි වීඩියෝ ටික බලා ගන්න පුළුවන්. ටයි බීම් එක දාලා ඊට පස්සේ අපි කරන්නේ මෙන්න මේ විදිහට බ්ලොක් ගල් ටික බැඳ ගන්න එක. බ්ලොක් ගල් බඳිනකොටත් අපි අර කණු අඩි 8න් 8ට දුරින් තියපු තැන් වලට ඉඩ තියාගෙන අඟල් 5ක් හෝ 6ක් පළල තියාගන්නවා. තියාගෙන අපි පස්සේ ඒවට කොන්ක්‍රීට් දාගන්නවා. මෙන්න මේ විදිහෙන් ගල් ටික බැඳ ගන්න පුළුවන්. ගල් බඳින ඒවා ගැන සවිස්තර වීඩියෝ එකක් දාලා තියෙනවා පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඔයගලන්ට එකෙන් බලා ගන්න පුළුවන්. දැන් අපි අතිවාරම දැම්මා. ඊට පස්සේ ටයි බීම් දැම්මා. කණු වල මුල දැම්මා. ඊට පස්සේ අපි දැන් මේ බ්ලොක් ගල් බඳින අදියරේ ඉන්නේ. මෙන්න මේ විදිහට හරියට බ්ලොක් ගල් බැඳීමෙත් විශේෂිත ක්‍රමවේදයක් තියෙනවා. ඔයගලන්ට පේන මට්ටල් ලීයක් පිටිපස්සේ ගැට ගහලා තියෙනවා. ඉතින් ඒක ගැන සම්පූර්ණ විස්තර බ්ලොක් ගල් බැඳීම කියන වීඩියෝ එකෙන් ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ කුස්තුර වාසියත් අඟල් භාගයක් තියාගත්තාම හොඳට මැති බඩු සෑහෙන්න ගණන් මේ කාලේ ඔයගලන්ට පුළුවන් බදාම සෑහෙන්න ඉතුරු කරගන්න. සමහර බාසුන්නෑල ඒක සලකන්නේ අර ගල තියපු ගමන් ඒ තියෙන තැනම හැම තියෙන සමහරට අඟල් 1 කාල වගේ කටවල් කුස්තුර වාසි තියෙනවා. එහෙම කරන්නේ නැතුව හොඳට ගල් ලං කරලා බැඳ ගන්න ප්‍රශ්නයක් නෑ. අඟල් භාගයක්වත් හැබැයි අඩුම තරමේ තියෙන්න ඕනේ. ඒ වගේම තමයි බිත්ති වල ෆිනිෂින් එක මෙන්න මේ වගේ හොඳට තියෙන්න ඕනේ. ඒ අපිට අවශ්‍ය උස බැඳගෙන ඉවර වෙලා අපි ඊට පස්සේ කරන්නේ අර කොන්ක්‍රීට් කණු ටික මෙන්න මේ විදිහට ලෑලි ගහලා අපි අර බැමි අතර ඉතුරු කරපු දුරවල් වලට කොන්ක්‍රීට් ටික දා ගන්නවා. දාගෙන මෙන්න මේ විදිහට හොඳට අලුත් තාක්ෂණය පාවිච්චි කරලා ඒව කරන්න ඕනේ. එතකොට හොඳ ෆිනිෂින් එකක් ගන්න පුළුවන්. ඒවත් ඕගලන්ට ඒ කොන්ක්‍රීට් කණු ගැන තියෙන වීඩියෝ එකෙන් හොඳට බලා ගන්න පුළුවන්. ඉතින් දැන් අපි තාපේ දාලා ඉවරලා තව ලින්ටල් එක විතරයි දාන්න තියෙන්නේ. ලින්ටල් එක දාන වීඩියෝ එක මම පස්සේ කරනවා. එහෙනම් මම හිතනවා මේ වීඩියෝ එකත් හැමෝටම බලන්න ෂෙයා කරන්න. බාසුන්නහේ channel එක තාමත් subscribe කරලා නැත්නම් subscribe කරන්න. එහෙනම් තවත් මේ වගේම හොඳ වීඩියෝ එකක් ගෙනීමේ බලාපොරොත්තුෙන් අදට නවතින්නම්. ඔයාලට තවත් මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් මේ කිව්ව දේවල් වලට අමතරව මේ වගේ තාප්පයක් ඉදි කරගන්නකොට ඒ ඕනම ප්‍රශ්නයක් පහළ කමෙන්ට් තීරුවේ කමෙන්ට් එකක් විදිහට දාන්න. එතකොට මම ඔයගලන්ට කියලා දෙන්නම්. එහෙනම් අදට නවතින්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්.